හෙලෝ මගේ යාළුවනේ, ඉතින් කොහොමද? ඉතින් අද ප්ලේ කරන්න යන්නේ තාමත් සුවිශේෂී ගේම් එකක්. ඉතින් ඔයාලා දන්නවා ඉතින් දැනටමත් මොකද්ද ප්ලේ කරන්න යන්නේ කියලා. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Call of Duty thumbnail එක දැක්කා. ඉතින් මේ හදපු එක්කෙනා නම් මීය පෙරදා ජීවිතක්ෂරපත් වුණා. ෆෙරාරි එකකින් ගිහිල්ලා. ඉතින් අපි ප්ලේ කරලා බලමු Call of Duty මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද මගේ රියැක්ෂන් එක කොහොමද කියලා. ඉතින් හොඳයි, මේ ග්‍රැෆික්ස් උත් හොඳයි. ඉතින් ෆස්ට් ටයිම් මේ ප්ලේ කරන්නේ. ඒ නිසා අපි වැඩි කතා නැතුව යන් එන වීඩියෝ එකට අපි මල්ටි ප්ලේ එක දෙමු. මල්ටි ප්ලේ දීලා ස්ටාර්ට් එක දෙමු. හරි. ඕකේ මචං, අපි එන පටන් ගත්තා. ඉතින් ඔය වීඩියෝ ගැන කලින් මතක් කරන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න. ඉතින් මේ ගේම් එක මට නම් උනේ GB 1.5ක් වගේ තමයි මට නම් උනේ. එච්චර නෑ. ඔයත් ප්ලේ කරලා බලන්න අනිවාර්යෙන්. මිනිමම් රෙක්වයර්මන්ට්ස් කිව්වොත් RAM එක 8 GB එකක් තියෙන්න ඕනේ. ඒ වගේම කියන්න ඕනේ හොඳ මොබයිල් එකක් අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. හරි මචං, ඉතින් ස්පෙෂල් ෆෝකස් කියලා එකක් තියෙනවා. හරි, අර ඉන්න මචං මම මැද්දේ ඉන්න මම මචං. හරි, ඕකේ මචං අපි එන පටන් ගමු. ඕකේ බ්‍රෝ, අපි එන යමු කාගෙන. මචං මල්ටිප්ලේ එකක් තමයි දැම්මේ. ඕකේ බ්‍රෝ, කොහෙද මචං ඉන්නේ? මේ ඉන්නේ ඩයල්ලා. කො මේ ඉන්නේ? අඩෝ මචං කොහෙද යන්නේ? මගේ ෂූටින් ස්කිල් ගැන නම් වැඩි හිතන්න එපා ගයිස්. කොහමද වැඩ? හෙඩ්ෂොට් එකක් ඇත්තේ. අඩෝ තව ඉන්නවද? තව ඉන්නවද? යකෝ කෝ යකෝ යකෝ කෝ. අර මචං එක මරුවා එකෙක්. එන්න මල්ලි, එන්න මල්ලි එන්න. මේ අඩෝ සිරාන කිරිය නේද? අඩෝ සිරාවටම අම්මට ඒක. කොහොම නෑ මචං, අපි සෙලෙනවද? අපි සෙලෙන්නේ නෑ යකෝ. කොහෙද බ්‍රදර්ස් ඉන්නේ? මචං අපි මෙතෙන් පැනගමු නේ. මචං ඔය එන්න එන්න අඩ වෙಲ್ಲ. මචං ෂූටින් ස්කිල් ගැන නම් වැඩි හිතන්න එපා. ෂූටින් එක මට බෑ වැඩි. මං හොරර් ගේම්ස් තමයි වැඩියෙන් ප්ලේ කරන්නේ. මචං අඩ මෙන්න ඩයල් එකක් ඉන්නනේ. අම්මා මෙන්න ඩයල් එකක් ඉන්නේ. මංගි කොයිද ඔය යන්නේ? නංගිද මල්ලිද කියලා මං දන්නේ නෑ. දැන් අඩෝ සිරාර් කෙළියනේ. මං දැන් රිප්ලයි කරලත් එන්නවා. කමක් නෑ මචං අපි යමු. පැනපන් යකෝ පැනපන්. මේ කොන්ට්‍රෝල්ස් සර්ව මේවා ගාන විදි ඔක්කොම ඉගෙන ගන්න ටික කාලයක් යනවනේ ගායිස්. දන්නවද? හැබැයි ඉතින් ගාව පළවෙනි පාර මේම හරි ගාන කියන එක ඉතින් ලොකු දෙයක් ඉතින් ඇත්තටම. අර ඩයල් එකක් නේ. අම්මට සිරිමින් ඉන්න ඩයල් එක. ආ නෑ නෑ අපේ එකෙක්. මචං ආ මෙන්න ඉන්න ඩයල් එක. අඩෝ නංගි කොහෙද යන්නේ ඔයා? ඇයි මල්ලි ඔයා? මේ අම්මගේ පොකුරු පිටින් ඉන්නේ මුන්. තව ඩයල් යන්නේ. අනේ අපි අර හරිද මචං, ඉතින් වීඩියෝ මම මෙතනින් එන්ඩ් කරනවා. ඉතින් අද වීඩියෝ එක ගැන මම හිතන්නේ කියලා පහලින් කමෙන්ට් කරන්න. ෆුල් වීඩියෝ එකක් ඕන නම් පහලින් කමෙන්ට් කරන් යන්න. ඉතින් අදට ගිහිල්ලා එහෙනම් බ්‍රයි.